ඔබට තෙරුවන් සරණයි. රවීන්ද්‍ර අයි බණ්ඩාර YouTube නාලිකාව සහ රවීන්ද්‍ර අයි බණ්ඩාර Facebook page එක හරහා ඔබට සුවිශේෂී දැනුම්වත් කිරීමක් කරන්නට බලාපොරොත්තු වෙන්නේ. 2025 ඔක්තෝබර් 18 වෙනිදා බිබිල ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථානය මූලික කරගෙන ලංකාවේ බොහෝ විහෙර විහාරස්ථානවල සිදු කරන කඨින චීවර පූජා පින්කම් මාලා පැවැත්වෙද්දී බිබිල ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථාන පුණ්‍ය භූමියේ මේ මාසේ 18 වෙනිදා ඔක්තෝබර් 18 වෙනිදා සිදු කරන්නට සියලු කටයුතු සූදානම් කොට තිබෙනවා. ඒ එක්කම මේ කඨින චීවර පූජා පින්කමට සමගාමීව බිබිල ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථානයට වසර 100ක් සම්පූර්ණ වීම නිමිති කරගෙන අලි ඇතුන් පිරිවරා ගත්ත උඩරට පහත රට සබරගමු නර්තනාංග වලින් සපිරි බොහොම අත්‍යලංකාර පෙරහැරක් ඔබට දැක බලා ගන්නට අවස්ථාව උදා කර දී තිබෙනවා. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා ලංකාවේ සුවිශේෂී පෙරහැර මංගල්‍යයන් වලට විතරක් දායකත්වය ලබා දෙන සහභාගීත්වය ලබා දෙන කතරගම වාසනා හස්තිරාජයාත් මෙවර මේ පෙරහැර වර්ණවත් කරන්නට මේ පෙරහැරට විචිත්‍රත්වයක් එකතු කරන්නට තවත් අලි ඇතුන් බොහෝමයක් පිරිවරාගෙන පැමිණෙන්නට නියමිතයි. ඒ නිසා මේ විචිත්‍රවත් ස්වර්ණ වර්ණ පෙරහැර මංගල්‍යය නරඹන්නට වගේම මේ උත්තම වූ කඨින චීවර පූජා පින්කම නරඹන්නට බිබිල ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථාන පුණ්‍ය භූමියට එන්නට අප ඔබට මෙත් සිත් පෙරදැරිව ආරාධනා කරනවා. එන්නට අපහසු ඔබ වෙනුවෙන් රවීන්ද්‍ර අයි බණ්ඩාර YouTube නාලිකාව හරහා මේ පෙරහැරේ සියලු තතුවිත්ති ඔබට සජීවීව සමීප කරන්නට අපි බලාපොරොත්තුවෙන් ඉන්නවා. අපි ආරාධනා කරනවා අපත් සමග ඒකාත්මික වන්න.